හරි අද සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද කිය දෙන්නේ සුපිරි බිස්නස් එකක් පෙරද වගේම මාසෙකට මේ බිස්නස් එකෙන් ලක්ෂයක් හොයන්න පුළුවන් ලක්ෂයකට වැඩි හොයන කට්ටියක් ඉන්නවා. මේ කුරක්කම් පිටි බිස්නස් එකක්. ඉතින් ඊට කලින් කියන්න ඕන මාව තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයාලට කරන්න හිතන් ඉන්න බිස්නස් එක සහ ඔයාලට වැදගත් වෙන්න පුළුවන් මේ වීඩියෝ. ඒ නිසා subscribe කරලා තියාගන්න. හරි අද බිස්නස් එක ගැන කතා කරොත් අද බිස්නස් එක කුරක්කම් පිටි බිස්නස් එකක් කරන්නේ කොහොමද සහ කුරක්කම් පිටි බිස්නස් එකකින් සාර්ථක වෙන්නේ කොහොමද කියන කරුණු තමයි අද කතා කරන්නේ. ඉස්සෙල්ලාම කුරක්කම් පිටි ගන්න ඕන. ඕගොල්ලෝ මිලදී ගන්න ඕන. කුරක්කම් පිටි මිලදී ගන්න පුළුවන් ස්ථාන මම වීඩියෝ එක යන ගමන් කතා කරන්නම්. වීඩියෝ එක අතරතුරේදී අපි යන ගමන් කතා කරමු කොහොමද ආයතන සම්බන්ධ කරගන්න නිසා ඒ ආයතන වල නම්බර් මොනවද කියලා. හරි ඉතින් ඉස්සෙල්ලාම කුරක්කම් පිටි ඔයගොල්ලෝ මිලදී ගන්න ඕන. මිලදී ගන්නකොට කුරක්කම් පිටි ඔයගොල්ලන්ට ක්‍රම දෙකකට මිලදී ගන්න පුළුවන්. තොග වශයෙන් මිලදී ගනිද්දී ඔයගොල්ලන්ට ලූස් එක තොග වශයෙන් මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් පැකට් කරපු එක තොග වශයෙන් මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉතින් මම දෙකම කියලා දෙන්නම් කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ කැමති විදියකට මේක කුරක්කම් පිටි මිලදී ගන්න. හරි මෙන්න මෙහෙමයි කුරක්කම් පිටි තොග වශයෙන් මිලදී ගනිද්දී හොඳ පිටි එකක් ඔයගොල්ලෝ තෝරා ගන්න. සාම්පල් ගිහිල්ලා චෙක් කරලා බලන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ කියන්න මට සාම්පල් ටිකක් ඕඩර් එකක් දාන්නම් මට සාම්පල් පැකට් එකක් ඕන ඔයගොල්ලෝගේ කිව්වම ඒගොල්ලෝ එවනවා. ඊට පස්සේ ඔයාලට මේ පිටි එක හොඳ නම් ඒ ආයතනෙ මිලදී ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයා කුරක්කම් පිටි තොග ගෙනාවොත් ලූස් එකෙන් ඔයා ගෙදර පැකට් කරන්න ඕන. පොඩි සීලා එකක් ගෙනල්ලා කුරක්කම් පිටි පැකට් කරලා පොඩි කොමියුනිකේෂන් එක මේ හරි සරලව කියලා දෙන්නේ. කොමියුනිකේෂන් එකට ගිහිල්ලා ඔයා කුරක්කම් පිටි ඔයාගේ නිෂ්පාදනයේ නමක් දාලා කල්ලිකුත් වෙන දින නිෂ්පාදන දින නම් කරලා ඔයාලට මේ වීඩියෝ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න මම ඒකට උත්තර දෙන්නම්. ඒ ටික දාලා කාණ්ඩාංකයක් දාලා ඒ ටික දාලා ඉවරලා ඕගොල්ලොන්ට පුළුවන් මේක රෙජිස්ටර් කරන්න නැතුව කරන් යන්න පුළුවන්. මගදී රෙජිස්ටර් කරන්න ඕන නම් පුළුවන් කැමති නම් කරන් යද්දි බිස්නස් එක. ඊට පස්සේ ඕගොල්ලොන්ගේ නමින් පැකට් කරලා කඩවල වලට දාන්න පුළුවන් මේ කුරක්කම් පිටි. එහෙම නැත්නම් ඕගොල්ලොන්ට පැකට් ගේන්න පුළුවන්. පැකට් ගෙනල්ලා කඩවල වලට දාන්නත් පුළුවන්. ඕගොල්ලෝ මේ විදි දෙකෙන් මොන විදිය කරත් සාර්ථකයි වැඩේ. ඉස්සෙල්ලාම අනුන්ගෙන් පැකට් ගෙනල්ලා කඩවල වලට දාලා ඔයාටම පැකට් ගස්සවන්න කට්ටිය අරගෙන පැකට් ගස්සවල ආයතනයක් විදියට කම්පැනියක් විදියට කර්මාන්තශාලාවක් විදියට උනලා ලොකුවට පවත්වාගෙන යන්න පුළුවන්. ඕනම ලොකු කම්පැනියක් බිහි වෙන්නේ කුඩාවට තමයි. ඊට පස්සේ ඔයාගේ ගමේ සහ නගරේ සහ වෙනත් ගම්වල සහ වෙනත් නගරවලට ඔයා ඩිලිවරි යන්න ඕන මේ බඩු ටික අරගෙන. ඔයා මේ බඩු ටික අරන් ෆුල් ටයිම් කරනවා නම් Tamanටම යන්න පුළුවන්. එහෙම නැත්නම් පාර්ට් ටයිම් කරනවා නම් ඔයා රෙන්ට් එකට ට්‍රීවිල් එකක් හෝ ඩීමෝ බට් එකක් අරගෙන කුඩාලුර රථයක් අරගෙන නැත්නම් ගෙදරම තියනවා නම් මේ වාහන හොඳයි. එහෙම නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයා බදු අරගෙන කුලියට අරගෙන ඩ්‍රයිවර් කෙනෙක් සහ ඩිලිවරි යවන්න ගෝලයෙක් දාලා මේ කඩවල් වලට දාගෙන යන්න පුළුවන් බඩු ටික. මේ දාගෙන යද්දි ඔයා රූට් ඒවා පහක් හදාගන්න. රූට් ඒවා මම හැමදාම කියන රූට් ඒවා පහක් හරි හයක් හරි හදාගන්න. අද යන පාරේ හෙට යන්න එපා. එහෙම වුණොත් බිස්නස් එක කෙරෙන්නේ නැහැ. ඔයා එක එක පැතිවල යන්න හැම පැත්තම try කරලා බලන්න. ඔය කුරක්කම් පිටි කියන්නේ දේශීය දෙයක් වගේම සෑහෙන මිනිසු ප්‍රමාණයක් ආහාරයට ගන්න දෙයක් නිසා විශාල ඉල්ලුමක් තියෙන දෙයක් නිසා ඉක්මනට මාකට් එකක් අල්ලගන්න බැරි කමක් නැහැ. ඕගොල්ලන්ට අල්ලන්න පුළුවන්. මම කරන නිසා සහ කරලා බලපු නිසා තමයි මේ ඕගොල්ලන්ට හැම වීඩියෝම කරන්නේ. හරි එහෙනම් ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඕගොල්ලන්ට ජය වේවා.